Okay, so welcome to my YouTube channel guys. So අද වීඩියෝ එකේ මම පෙන්වන්න යන්නේ අපි image එක quality එක කොහොමද වැඩි කරගන්නේ කියලා Photoshop භාවිතා කරලා. ඉතින් මම දැන් මේ ඉන්ටර්නෙට් එකෙන් අරන් තිනවා Danny Danielsගේ ෆොටෝ එකක්. I think මුලින්ම මම කරන්නේ දාගත්ත ෆොටෝ එක layer එකක් හදාගන්න duplicate layer එකක්. ඒක control J click කළාට හදාගන්න පුළුවන්. ඉතින් මේජ එක කොලිටික කියලා ගත්තොත් එක ම අදහස් කර මෙන්න මේකයිද ම මේ මේචක සූම් කර පේනවානවාට පික්සල්ස් ගොඩක් විසිරල විසිල්ලාගේ තියෙන ඉතින් මේ වගේ පොටෝ එකක් ප්‍රින්ට එකට ගත්තම අපිට ගොඩක් මේ පික්සල්ස් විසිරිල්ලා වගේ තමයි පේන හරිට ප්‍රින්ට එක අපිට එන්නේ නැහැ එක හිද තමයි අපි සාමාන්‍යෙන් පින්ට එකක් ගන්න කලින් මේජ එක කොලිට එක රෙසලූෂන්ස් පොඩ්ඩක් හදලඉන්න ඉතින් ඇස ෆස්ටප් අපි මුලින්ම යන්න ඕනේ මෙතන ඉමේජ් කියන එකට ගිහිල්ලා ඉමේජ් සයිස් කියන කලික් එතන කලික් කරා මට පේනවා මෙතන රෙසලූෂන් එක තියෙන්නේ 72යි ඉතින් මෙතන රෙසලූෂන් එක මම දාගන්නවා 350 වගේ දාගෙන බලනවා මෙතන වාඩ මේ පේනවා 350 දැම්මම මෙන්න මේ විදිහට තමයි මම ඉස්සෙල්ලා 72 ආයි දාලා පෙන්නන්නම් තිබ්බේ 70නේ ඇත්තව දැමම ආට පේන්න මෙන්න මේ විතියට මෙගේ හැටම ලං කරන්නම් මෙබේන විසිල්ල විසිල්ලා පෙට් වෙට්ටි වඩක උඩ අත්තර මේක අපි තාම 350ගේ දැම්මම දැක්ක දැම් පෙනටවාට පික්සල්ස් පොඩක් අඩු වෙලා තින්නට ඇති මේ ඇතරම ඇත්තරම අපිට ගොඩක් තුරට මේක හොන්දයි මේ ලෙවල් එක හැබැයි දැම් මෙතන තව නොයිස් පොඩ්ඩක් අඩු වැඩි කළ බලන්න ඕනේ අපිට මේක ඕකේද කියලා නොයිස් එක ගොඩක්ම වැඩිකොරොත් එහෙම වෙන්නිකන් කාටුන් එකක් වගෙන ෆොටෝ එක නොයිස් අඩුම කරමත් පුඩ්ඩක් මේකත් අවුල් ඇතර විතින් ඔය මේක ඇත්තම ඩිපෙන්ඩෙනවාගේ තෝරගන්න ෆොටෝ එකනු මේකෙති මේ මමාරන්තින ෆොටෝ එක අනුව ඉතින් හෝලා චෙක් කරන්න කොතු යාලා ගන්න ෆොටෝ එක අනුව ඔයාලට නොයිස් කැමති විදියට වාට අඩු කරගන්න වැඩි කරගන්න පුළුව ඉතින් මම මේ ෆොටෝ එකට රට පොඩ රිලස්ටික් ගතියට තීටෝන හිද මම නොයිස් එක 50ට වගේ තියාගන්න ඒවගේම එන්න මේ රී සාම්පල් අනික ඉමේජ් සයිස් එක මෙතන අනිවාරෙන් බලන්න ඔයා මේ ඩයිමෙන්ෂන් එක පික්සල්ස් ලික් කල්ලා තියන්න කියලා ඒවගේ මෙතනත් රෙසලෝෂන් එක පික්සල්ස් අනිවාරෙන් ලික්කෙන් ඒවගේ මේ රීසාම්පල් කියන එක මම සිලෙක්් කරතින් පිසව් ඩීටස් 2.0 කියන එක හිතුණු දීලා ඕකේ කර සෝ දැවට පේනවන අර පික්සල්ස් වගේ විසිරලා තිබ ඉස්සල කොටකොට වගේ තිබ ගතිය දැන් නෑ මූුණ හරි අපි තව මේ තව පුඩ්ඩක් අපට පොලිටික් වැඩි කරගන්න අපි යන ෆිල්ට ගිහිලා කැමර රෝ ෆිල්ට මෙතන ගිහිල්ලා මෙතන තීරවා ටීටල් මකර කියලා මුලින්ම මේ ඔක්කෝම මන්සීරෝ කරගන්න පොඩ්ඩක් ඉමේජ්ජක ලංකරගන්න මොකද මට හොඳට ඩීටස්ටික බලාගන්න ඕන හින්ද ආරි මුලින්ම ලුමිනස්වලින් කියල පොඩ්ඩක් වැඩි කළ බල වට පෙන ලුමිනස් වැඩි කරාම ගොඩක් නිකන් අර ෆොටෝ ගෙනක කාටුන් වගේ සුරූපයක් කර තමයි එන්න මට පොඩක් ක්‍රේලිස්ටික් කඩිර් ගන්න ඕනේ එක හින්ද අපි ලුමිනස් ඩීටල්ස් අඩු කරාමත් ගොඩක්ම කාටුන් එකගෙනවා ති මම කරන්නේ ලුමිනස් ඩීටේල් එක පොඩ්ඩක් සීරෝම කරලා මේක මම ගන්නවා පාතලයට තිහට වගේ දාගන්න මේක මේ මගේ මේ ෆොටෝ එක ගොඩක් ක්ලිය එකක් ඉඳ පොඩ්ඩක් මේ තමයි ම මේ ගන්ට ගන්න වාගේ ෆොටෝකින් ෆොටෝ එක වාට මේ ඩීටෙල් එක වෙනස් කරන්න පුළන් මේ වීඩියක ගොඩම පර්පස් එක තමයි මම මේ ෆලෝ කරන පාත් එක ෆලෝ කරන්න තකොට වාට පුළුවන් වගේ මේජ් එක කොල්ටි වැඩි කරගන්න ඉටස්සේ මම හදනවා කලර එක හන්ඩන් කරා කල ස්මූත් එකත් හන්ඩන් කරා කල ඩීටල්ම සීරෝ කරන ටසේ තබුඩ්ඩක් බලු මවන්් එක මවන්් පනාට වගේ තියෙනවා ක්‍රේඩිය සුත් පොයින්ට්වන් වගේ තියෙනවා ඩීටේල් ගොඩක් වැඩි කරන්න ඩීටේල් 25 වගේ උන් තියෙන කියලා ඕකේ හරි
දැන් නට පේන ලංකරම් ගොඩක් දුරට දැන් ඉමේජ් එකේ කොලිටි එක පොඩ්ඩක් හැදිලා තියෙනවා. සෝ මං වාට ඒ දෙක වෙනස පෙන්වන්න මුලින්ම ගත්ත පින්තූර සහ දැන් ගත්ත පින්තූර මම මේක සේව් කරගන්නවා. සෝ මේ තියන්නේ මම මුලින්ම ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත පින්තූරේ සහ මෙන්න මේක තමයි මම දැන් එඩිට් කරලා හදාගත්ත පින්තූර. සෝ ඔයාලට පේනවා පැහැදිලි වෙනසක් එයාගේ මූණේ එයාගේ සහ එයාගේ ඩීටේල්ස් වල. ඉතින් ඔයාලට ඕනම ඉමේජ් එකක් මේ විදිහට ප්‍රින්ට් කරගන්න කලින් ඔයාගේ ක්වොලිටි එක වැඩි කරගන්න නම් මම මේ කීපු මෙතඩ් එක ෆලෝ කරන්න. ඒ හැබැයි මගේ සෙටිංස් ඔයාලට වෙනස් වෙයි. මොකද ෆොටෝ එකෙන් ෆොටෝ එකට ඒකේ තියෙන ක්වොලිටි එකත් එක්ක ඔයාගේ සෙටින්ස් වෙනස් කරේ. බට් ඔයාලට සේම් පාත් එක ඔයාලට ෆලෝ කරන්න පුළුවන්. ෆලෝ කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝස් වල ඉමේජ් ක්වොලිටි එක වැඩි කරගන්න. සෝ මම දිගටම මේ වගේ පොඩිපොඩි ටියුටෝරියල්ස් ෆොටෝෂොප් වලින් කරන්න විදිහ මම දිගටම ගේන්න බලාපොරොත්තු වෙනවා. සෝ මේ වීඩියෝ එක ඔයාලට යම් කිසි ප්‍රයෝජනයක් හම්බුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දෙන්න. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මට සපෝට් කරන්න. So thank you guys. Bye.